නුවර වැවේ මද සිහිල් සුළඟින් නැලවි නැලවි සෙන්කඩ ගල නුවර ඉසුඹුලන තවත් එක මැදියම් රැයක්. අමාවක හස් ගැඹ අඳුරුයි. බහිරව කන්ද දිහාවට ඉගිල්ලිලා ගිය කෑරලෙකුගේ මූසල හඬට බස් එකකගේ විලාපයත් එකතු වෙලා. නුවර වීදි පාළු වෙලා. ඒ පාළුව මැදුන් නැහුනේ හිත කීරි ගැහෙන විලාපයක්. මගේ දරුව දීපල්ලා අනේ කෝ මගේ දරුවෝ ඇට මිදුළු පවා බීතියෙන් කීරි ගස්සන මහනුවර දෙදරවන විලාපයක්. නුවර රිමාන් බන්දනාගාරයේ ගාවින් ඇහුණ ඒ විලාපේ හිමිකාරේ ශාන්ත පාවුළු පල්ලිය ළඟින් ගමන් ආරම්භලා පපුවට අත්වලින් ගගහා විලාප දිදී රජ වීදිය දිගේ දලදා මාලිගාව පහු කරලා ගිහින් බෝගම්බර පිට්ටනිය දිහාවට දිව්වා. පෙනුමෙන් නම් ඇය සකල ස්ත්‍රී ලාලිත්‍යයෙන් හැබි පිරිපුන් කාන්තාවක්. උඩරට නියම සිංහල කුල කාන්තාවක් වගේ ගෙඩි හැට්ටේට උල් ඔසරිය ඇඳලා අගස්ති පබළු මාල වලින් ගෙල සරසලා කූඩු කරාඹු වලින් දෙසවන් සරසගෙන තමයි මේ කාන්තාව හිටියේ. ඇගේ ඉනේ රිදි හවඩියක්. ඉනෙනුත් පහලට වැටුණු කොණ්ඩේ හොඳට මවුල් වෙලා. ඇය ඇඳගෙන හිටපු සලුපිලි තැලිලා පොඩි වෙලා ගිහින් බීතියෙන් ශෝකයෙන් පීඩිත වෙලා තිබ්බත් මූණි සුන්දරත්වේ නම් අඩුවක් වෙලා තිබුණේ නැහැ. විලාප දිදී උමතුව දුවගෙන ගියත් ඇයට තිබ්බේ හරිම උදාර පෙනුමක්. ඇටකටු විනිවිදගෙන යන සීතල හුළඟ නුවර මැදින් හමාගෙන යද්දී විලාප තිතිය දිව්වේ සුන්දර කාන්තාව අයියෝ මගේ දරුව දීපාල කියලා කෑ ගහගෙන බෝගම්බර පිට්ටනිය පැත්තට දිව්වා. ඊට පස්සේ ඇගේ සලකුණක්වත් පේන තිබ්බේ නැහැ. මේ ගෑනු කෙනා කවුද? මෙහෙම විලාප තිතිය දුවන්නේ ඇයි? ඇගේ දරුව ඇගේ නුදුරගත්තේ කවුද? ඉතින් හෙළබිම ටීවී අපි තීරණය කරා මේ අద్భుත කාන්තාව ගැන හොයලා බලන්න. මේ අපට එයා ගැන අහන්න ලැබුණු තොරතුරු. රැඳෙන්න හෙළබිම ටීවී අපිත් එක්කම. ඇය තමයි මොනරවිල පුංචි කුමාරි හාමි. කැප්පෙටිපොළ දිසාව බාර දියවර්ණ නිලමගේ පිළිමිතලවේ මැණිකගේ දුව. වෙල්ලස්සේ කැරැල්ල මෙහෙවපු මොනරවිල කැප්පෙටිපොළ නිලමගේ නැගණිය. යන්තම් අවුරුදු 20 පිරෙද්දී ශ්‍රී වික්‍රම රාජසිංහ රජුරුවන්ගේ මහා අධිකාරම් ධූරය දරපු ඇහැලේපොළ අධිකාරම්ගේ බිරිඳ වෙන්න ඇයට සිදු වුණා. එදා ඉඳලා ඇයට කිව්වේ ඇහැලේපොළ කුමාරි හාමි කියලා. ඇය අතිශයින්ම සුන්දර ස්ත්‍රී ලාලිත්‍යයෙන් පිරිච්ච ඉහවහා යන ගෞරවනීය සාඩම්බර ගති පැවතුමේ තිබ්බ කුල දියණියක්. මොනරවිල පරම්පරාවේ ලැබුණු පිරිසිදු සිංහල ලේයින් ඉපදිච්ච හින්දම ඇය දිවි හිමියෙන් පති වෘතාව ආරක්ෂා කළා. ඒ තවාසනාවකට ඇහැලේපොළ අධිකාරම් තුමා, ඒ කියන්නේ ඇගේ සැමියා, ඇයට ද්‍රෝහී වුණා. වරක් දෙවරක් නෙමෙයි, ඇහැලේපොළ නිලමගේ මුළු ජීවිතේම තිබ්බේ සල්ලාලකම්. ශ්‍රී වික්‍රම රාජසිංහ රජුරුවන්ගේ යකඩ දෝලියක වුණ අලුත්ගම බිසෝමැණික බිසව එක්කත් ඇහැලේපොළ අධිකාරම්ගේ තිබුණ අනියම් මැසුර රජවාසලට තරංචි වෙලා තිබුණේ. රජතුමා ඒකට ගොඩක් කෝපෙන් තමයි පසු වුණේ. ඒත් රජතුමාට රජ වෙන්න අප්‍රමාණ උපකාර කරපු පිළිමතලවේ නිලමේ කරපු රාජ පහර ගැනීමේ කූට උපක්‍රමේ දැනගත්තට පස්සේ අධිකාරම් තනතුර දෙන්න ඇහැලේපොළ හැර වෙනත් හිතයිෂිවන්ත කෙනෙක් රජතුමාට හිටියේ නැති හින්දා ඔහුටම, ඒ කියන්නේ ඇහැලේපොළ නිලමෙටම අධිකාරම් තනතුර දුන්නා. ඒ යකඩ දෝලිය එක විතරක් නෙමෙයි, ඇහැලේපොළ අධිකාරම් මේ ගස්තැන්න නිලමගේ බිරිඳ එක්කත් රහස් සම්බන්ධයක් පැවැත්තුවා. මේ ගස්තැන්න නිලමෙ මැරුණට පස්සේ ඒ සම්බන්ධය එළිපිටම තියාගෙන ගියා. ප්‍රසිද්ධ නැති ගැහැණු ගොඩක් ඇසුරු කරපු සල්ලාල ජීවිතයක් තමයි ඇහැලේපොළ නිලම ගෙව්වේ. සෙන්කඩගල නුවර එවෙද්දි මනාවට සංවිධානය කරපු නගරයක්. දළදා මාලිගාවේ පත්තිනිප්පුව, නාථ දේවාලේ, පත්තිනි දේවාලේ, රජවාසල අධිකාරම් වලව්ව, මේ ඔක්කොම වැදගත්ම ප්‍රභු නිවාස තිබ්බේ ස්වර්ණ කල්යාණ වීථියේ. ඒ ඔක්කොම එකිනෙකට පේන සමීපව තමයි හදලා තිබුණේ. දැන් ශාන්ත පාවුළු දේවස්ථානයේ ගාව තියෙන රිමාන් බන්ධනාගාර ගොඩනැගිල තමයි ඒ කාලේ ඇහැලේපොළ වලව් වුණේ.
उस पादमाकुड सियुम हुबास मैटी वैली कवलम करला हदपु गंडलोलिन बेंदला सियुम मैटी कोहुबात गामिरिस मुसुकरपु बदामेकिन पिरियम करला तमाई अहलेपुल वलाव हदला तिबुने सेंकडगल नूरट हेम वेलायम वेटन वेस्सट ओरोत्तु देन विधिहट अटपुल वहलक तमाई अहलेपुल वलावट हेवन दोन्ने वलाव तट्टु देखाई दारतीयन उसकानु आरुकु बित्तिदाला लंदेसी गृह निर्माण संप्रदाय नदहसरन महानूर युगे गृह निर्माण शिल्पे अनुवतमाय वलाव हदल तिबुने होंदट उपदापु लीवलिन हेड करपु तरपु पसारु अत्तट वडिंबु वलिन वलाव हरि लस्सनट हेड करला तिब्बा वलाव इसरहा पियकरु मल्गोमु वलिन हरि लस्सनट अलंकार करला सेंकडगल नुवर सौम्य परिसरे पिपिच्च लस्सन सुंदर मल फलंदिन एक अहलेपुल कुमारी हामी की विनोदांशय දවසට කිහිප වරක්ම කුමාරිහාමි වලව්ව ඉදිරි අංගණයට ගිහින් එතන හරි අපූර්වට පෙනෙන දලදා මැදුරු නම දින එක සිරිතක් කරගෙන හිටියේ. කුමාරිහාමිට යන්තම් අවුරුදු 21 වෙද්දී ලොකු බණ්ඩාර කුමාරයා උපන්නා. අවුරුදු 23 වෙද්දී මධ්‍යම බණ්ඩාර කුමාරයා උපන්නා. ඒ වෙද්දී ටිකිරි මැණික කියලා පුංචි දුවෙක්වත් ඇයිද හිටියා. ඉතින් කුමාරිහාමිට ඒ වෙද්දී තිබ්බේ නාඹර බොළඳ තරුදයක් වගේ පිරිමක් නෙමෙයි. हरि पिरिपुन गौरवान्वित रूप स्वभावक्तमय ऐट तिबुने राजकीय उत्सव वलट कुमारी हामी नितरम अहलेपुल अधिकारम मेक्क सहभागी हिंदा रजतुमागे तनित निलमे वरुन्गेत अहट अय रसवदुनक उना एत बेल्म किन्वत तमंगे सेमियाट द्रोही वेन्न अहलेपुल कुमारी हामी उत्साह करेने कुमारी हामी की रूपे देकला मत्तुन केनेक तमाई मोल्लिगोड निलमे कुमारी हामी नमगन कोई तरह उत्साह इंगे किन्वाकट अवस्था लबने नति हिंदा मोलिगुड हिटी कुमारी हामी की आडंबरे मिदिंड अवस्थाव होय होय अहलेपुल अधिकार मेक्कात मोलिगुड हिटी हरी मामना एकट हेतु तमाय अधिकार तनदुर मोलिगुडट लबेन्नी नतुव अहलेपुलट लबुने ए अत्तरे रजमेदुरे थवत मंगल उत्सवयक संविधाने करला तिबुना त्रिविक्रम राजसिंह रजतुमा देगल स्वामी की दूवर देन्नायक विवाह वेन मंगलितमये एतनदी अहलेपुल अधिकारम रजतुमाट दीपु मंगल तैंकगेन ए तरम वटीने नैकीलतमय रजतुमाट दन्ने रजतुमा हेम हितुविल्लक इन्नवकेन आरांची उनकमन मोल्लिगोड अहलेपुल निलमेट विरुद्धव रजतुमाट केलम कियन गत्ता रजतुमा मे संबंधें होंदटम कीपुना अहलेपुल अधिकारम सबरगमुवट पितत् कला मोकद एवेद्दी सबरगमुवे रजतुमाट विरुद्धव කැරල්ලක් ඇති වෙලා තමයි තිබුණේ රජතුමාගේ විවාහයට සුදුසු තෑග්ගක් හදවන්න ඕනි කියලා හිතපු ඇහැලේපොල අධිකාරම සබරගමේ හිටපු දක්ෂ පාරම්පරික රන්කරුවු කැඳෙව්වා රත්නපුරෙන් හම්බ වුණ වටිනම මැණික් ගල් වලින් හැඩ කරපු රත්තරන් නොටුන්නක් රත්තරන් කඩුවක් රත්තරන් ඇඳක් කැඳෙව්වා මේක ආරංචි වුණා මොල්ලිගොඩට අනිත් නිල්මලා එක්ක කෘමන්ත්‍රණය කරලා රජතුමාට කේලම කිව්වා කිව්වේ වෙනස්ම විදිහකට अहलेपल रजवेन हितागेन ओटुनु खाडु सुनारम करना किलतमाय ओहु रजुट किवे रजतुमा मेकहल कोपिन पिपुरुवा अहलेपलव वहाम सेंकडगल्ट खेंदवान्न कियला खांदिपल कियन पनिविडु करुवाते हसुना क्यववा एक देकपु अहलेपल मातिन दोसाक वेनाम समा उनमेव ओबोहांस वेनुवेन निमेन त्याग समग मंग्याली पेमिनेन्नाम कियला दन्वेला तवत हसुना रजतुमा टेववा ඒ තේක රජතුමාට නොලැබෙන තැනට කටයුතු කරන්න නිලමෙවරු කටයුතු කරා. ඒ වෙද්දී හැලේපොල කුමාරි හාමිට ටිකිරි මැණික දෙන ඉපදිලා මාස 4ක් ගිහින් අවුරුදු 32ක් වයස කුමාරි හාමි වලව්වේ දරුවෙක්ව තනි වෙලා තමයි හිටියේ. ලංකාවේ කිසිම රජෙක් නොකරපු නිහිනකමක් සිදු කරන්න හිතාගෙන රජතුමා ඇඳිරි වැටුනම ඇහැලේපොල වලව්වට පියමන් කරා. සැමියා නැති වලව්වේ සිටින කුමාරි හාමි असम्मतियट पोलंबुवा गन्ने का तमाई ओहुगे अरमुन उने एत कुमारी हामी आएगी सुपुरुतु गावुरवे अत्थारीन लैस्ति उने नहें निर्लज्जित वडुगे तोप रज उवाट कम नेत दास्यान लवा मातोप गस बांदी में कुमारी हामी वालावु देवनात्विन तरम हांडीन क्या गया हुआ याकड़ दौलिया के एक अहलेपल निलमगी तिब्ब अनियम संबंधे दिगिन दिगट अहलेपल कुमारी हामी अतिन प्रतीक्षेप वेम अहलेपल निलम गैन तिब्ब नोपहन हेंगेम मे ओक्कोम एकट रजतुमा पुपुरला गया अहलेपल कुमारी हामी दारुवो वलव हिटिपु अहलेपल अधिकारम गे अक्का एतुलु
ඥාතීන් දැසි දැස්ස පවා නිවාස අඩස්සියට පත් කරන්න කියලා රජතුමා නියෝග කළා. මේ ආරංචි අහපු හැලේපොළ සිංහල පිරිමියෙකුට නොගැලපෙන විදිහට පණ බේරගන්න හිතාගෙන කොළඹ දිසාව බාර ඉංග්‍රීසි ආණ්ඩුකාර ජෝන් ඩොයිලි ගාවට පැනලා ගියා. නිවාස අඩස්සියේදීවත් තමන්ට අවනත වෙනවා නම් සියල්ල නිදහස් කරනවා කියලා ඒ පහත් වඩිග රජා කුමාරිහාමිට දැන්නුවා. සැමියා මොන මට්ටමේ හිටියත් කුමාරිහාමි තමන්ගේ පති භක්තිය ජීවිතයට වඩා උතුම් බව තීරණය කරා. මුලින්ම ඉතා යහපත් රජෙක් වෙලා ඉඳලා දළදා මාලිගාව පත්තිරිප්පුව පේරාදෙණිය රාජකීය මල් උයන නුවර වැවපවා හදපු ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා ඒ වෙද්දි මතට ඇබ්බැහි වෙලා තමයි හිටියේ. ඒක ඉංග්‍රීසීන්ගේ කූට උපක්‍රමයක්. රජතුමා මතට ඇබ්බැහි වෙලා මනස විකෘති වෙලා සල්ලාලේකු වුණාම රට ලේසියෙන් යටත් කරගන්න පුළුවන් කියලා ඉංග්‍රීසි දැනගෙන හිටියා. සුරාවෙන් මත් වෙලා තමයි එතෙක් මෙතෙක් ශ්‍රී ලාංකික ඉතිහාසයේ දුන්න ක්‍රූරතම නිහිනම දඬුවම ඇහැලේපොළ පවුලට දෙන්න රජතුමා තීරණය කරේ. ගැහැණුයි පුංචි දරුවෝයි මරන්න සිංහල රාජනීති ඉඩක් නැහැ. ඒත් සුරා මතයි සල්ලාල කමයි ඒ රාජනීතිය මායිම් කරේ නැහැ. ඇහැලේපොළ කුමාරි හාමිට දඬුවම් නියම කෙරුණා. පිරිමි දරුවන්ගේ හිස් ගසා දාලා එම හිස් කුමාරිහාමි අතින්ම වංගෙඩිය දාලා කෙටිය යුතුයි කියලා තමයි ප්‍රකාශ වුනේ. කිරිබොන කුඩා දියණිය මරන්නේ නැතුව වංගෙඩිය දාලා කොටන්න නියම වුණා. ඇහැලේපොළ කුමාරිහාමිගේ බෙල්ලේ කළුගල් බැඳලා බෝගම්බර වැවට තල්ලු කළ යුතුයි කියලා නියම කරා. වලව්වේ පදිංචි වෙලා හිටපු ඇහැලේපොළ පවුලේ නෑයන් අතර හිටපු පිරිමින්ගෙත් හිස් ගසා දාන්න අණ කළා. වලව්වේ දාසියන් සහ අනෙක් නෑදෑ ගැහණු කුමාරිහාමි සමග බෝගම්බර වැවට බිලිවිය යුතුයි කියලා තමයි සම්මත වුනේ. ලාංකීය ඉතිහාසයේ නිර්ලජ්ජිතම අඳුරුම දිනකට ඉර උදා වුණා 1824 මැයි 16. නාත දේවාලයේ පත්තිනි දේවාලයේ ඉදිරියේ තියෙන දේව සංහිඳ භූමිය හිස් අත් බැඳ කෙස්ස කඩාගෙන අඳෝණ කිය කිය විලාප දෙන සෙන්කඩගල ජනතාවගෙන් පිරිලා. පෙර දවස්වල තමන්ගේ සැමියා එක්ක ස්වර්ණාභරණෙන් සැරසෙලා දරුවන් පිරිවරාගෙන ඇතින්නක් වගේ සාඩම්බරෙන් ඇවිදගෙන ගිය ස්වර්ණ කල්යාණ වීදී කුමාරිහාමේ ආයු සංස්කාරය අත්හල දෙවගණක් වගේ ඇවිදගෙන ගියා. පුදුමයට පත්වෙලා හිටපු ලොකු බණ්ඩාර පුතයි මඩුම්ම බණ්ඩාර පුතයි හිටියේත් රතු මල්දම් බෙල්ලේ පැලඳගෙන. අම්මගේ ඔසරිය එල්ලීලා කුමාරවරු දෙන්නේ කිස්සරහට ඇදුණා. මල බෙර වැයෙනවා. රැස්සෙලා උන්නු මිනිස්සු විලාප දෙනවා. ඒ ඇස්වල බයක ලකුණක්වත් ගෑවිලා නම් තිබුණේ නැහැ. අවසන් තීන්දුව ප්‍රකාශ වුණා. සියල්ලෝම ක්‍රූර ලෙස මියයා යුතුය. නැතහොත් සෙන්කඩගල නුවර කුල කතක් විඳින දරුණුම නින්දාව විඳගෙන කුල හීනයකු එක්ක දීගයන්න ඇහැලේපුල කුමාරිහාමි එකඟ වී යුතුය කියලා රජු තීරණය කරලා තිබුණා. දිවි දෙවැනි කරලා ගෞරවය රැකපු කුමාරිහාමි මරණය තෝරගත්තා. දහස් ගණන් ජනතාවගේ විලාප මැද අවුරුදු 11ක් වුණ ලොකු බණ්ඩාර පුතා දංගෙඩියට කැඳෙව්වා. කුමාරයා බෙහෙවින්ම කලබල වුණා. කවුරුත් හිතපු නැති විදිහට ඉදිරියට පැනපු අවුරුදු 9ක් වයස මධ්‍යම බණ්ඩාර කුමාරයා අයියන්ඩිය බිය නොවන්න මැරෙන හැටි මම පෙන්නන්නම් කියලා සිංහනාද කරලා ගහලයාගේ කඳුවට බිලි වුණා. විටින් විට සිහිය නැති වෙවි ආයමත් සිහිය ලැබමින් ඉතිහාසයේ ගැහැණියක විඳි ක්‍රූරම දඬුවම ඇහැලේපොළ කුමාරිහාමි වින්දා. බෙල්ලේ ගලක් බැඳලා බෝගම්බර බෑවට ඇයව තල්ලු කළා. ඇහැලේපොළ නාමයේ සෙන්කඩගල නුවරින් නතුකා දමන්න සෙන්කඩගල තියෙන ඇහැල ගස් පවා කපා දමන නියෝග කරන තරම් රජතුමා මතින් වීරු වෙලයි හිටියේ. සෙන්කඩගල නුවර දවස් 7ක් එකම මලකයක් වුණා. මිනිස්සු ලිප්පත්තු කළේ නැහැ. රජතුමාව මිනිස්සු ප්‍රතික්ෂේප කරා. සොහොන් බිමක් වගේ මුළු සෙන්කඩගල නුවරම මූසල නිහඬියාවක ගිලුණා. ඒ නිහඬකම බොහෝ දවසක් ගත වෙනතුරු ඉවත් වුණේ නැහැ. ජනතාව හිටියේ රජතුමා ගැන දැඩිව කිපිලා. මේ රටේ මේ රාජවංශය අවසන් වෙන්න මේ සිදුවීම තදින්ම බලපෑවා. රජතුමාගේ හිතයිෂීම නිලමෙවරු පවා රජුගෙන් ඈත් වුණා. රජතුමාට මේ පාපය මෙලොව දීම පළ දුන්නා. හිඟන්නෙක් වගේ ඉංග්‍රීසින්ට අහුවෙලා සිරකාරයෙක් වෙලා නොදන්න රටක යාචකයෙකු වගේ මිය යාම රජතුමාට උරුම වුණා. රජතුමා පස්සේ
ඒ සිදුවීම ගැන ගොඩක් දුක් වුණා. ඒ ඉතිහාසයේ කළු පැල්ලම කවදාවත් මකන්න බෑ. ඇහැලේපොළ කුමාරි හාමිගේ පපුවේ උපන්න දුක් ගින්න ඇයත් එක්කම Tamanගේ තුරුල්ලේ සංගවගත්ත බෝගම්බර වැව මේ වෙද්දි ගොඩ කරලා බෝගම්බර පිට්ටනිය බවට පත් කළා. අවුරුදු 100කට වැඩි කාලයක් ගෙවුණත් ඇහැලේපොළ කුමාරි හාමි තවමත් දරු දුකින් විලාප දෙදී Tamanගේ වලව්වේ ඉඳලා රජ වීදිය දිගේ දේව සංහිඳ වෙනකම් දරු පැටව හොය හොය ඇවිදිනවා. ඇයගේ ආත්මය මුණ ගැහුණු දැකපු ඇහින් දුටු සාක්ෂි සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. හැබැයි ඇයි කාටවත් කරදරයක් කරන්නේ නැහැ. දරුවන් හොය හොය විලාප නගමින් ඇයි දිව යනවා. ගැහැණියකට දරා ගන්න බැරි දුකක් උහලගෙන වේදනාවෙන් මිය ගිය කුමාරි හාමිගේ ආත්මයට තවත් ගොඩ කාලයකට ශාන්තිය නම් ලැබෙන එකක් නැහැ. ඒත් බල ලෝභයේ ඊර්ෂ්‍යාව රාගය මේ හැම කුමන්ත්‍රණයක් වෙනුවෙන්ම තමන්ගේ ජීවිතෙන් වන්දි ගෙවපු ඇගේ ආත්මයට සාමය ලැබිවි. ඉතින් මේ දුක හිතෙන බය හිතෙන වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම ලයික් කරලා තව කෙනෙක්ට බලන්න ෂෙයාර් කරන්න. ඒත් එක්කම හෙළබිම ටීවී අපිව තවමත් ඔයා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්මම සබ්ස්ක්‍රයිබ් කරලා මේ වගේ වටිනා වීඩියෝ එකක් දාපු සැනින් නොටිෆිකේෂන් ගෙන්න ගන්න අනිවාර්යයෙන්ම මේ තියෙන පුංචි බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න.